Hello everyone. දැන් අපෙන් නිතරම අහන ප්‍රශ්නයක් තමයි කෙස් වර්ධනයට සප්ලිමන්ට් තියනවද කියන එක. දැන් ඔයගොල්ලෝ මේ ෆාමසි එකට ගියොත් hair වලටම වෙනම තියෙනවා. ඒ කියන්නේ බයෝටින් තියෙනවා, විටමින් E තියෙනවා, බයෝටින් විටමින් E එකතුව තියෙනවා. ඉතින් අතරම ඊට පස්සේ තව විවිධ ෂැම්පූ වර්ග තියෙනවා. ඉතින් ඔය ප්‍රොඩක්ට්ස් වලින් මොකක්ද හොඳ? ඒ කියන්නේ කෙස් වලට මොනවද අවශ්‍ය? අතරම විටමින් B7 බයෝටින් එක සහ විටමින් E තුරුලතා අඩුපාඩු තියෙන අය හුඟක් මේ ජනගහනයේ ඉතා සුළු සංඛ්‍යාවක් ඉන්නේ. ඒ අතරම සාමාන්‍ය ආහාර පාන ගන්නවා නම් ආහාර වේලක් ගන්නවා නම් මස් මාළු කැවෙනවා නම් එළවලු එම කැවෙනවා නම් පල්තුරු කැවෙනවා නම් අපට අවශ්‍ය බොහොමයක් විටමින ඛනිජ ද්‍රව්‍ය කෙස් වර්ධනයට විශේෂයෙන් අවශ්‍යව හම්බ වෙනවා. අර විශේෂ ආහාර සලස්ම් තියෙන අයට තමයි ඔය අඩුපාඩු එන්නේ. කියන්නේ වෙජිටේරියන් හරි වීගන් හරි ඒ වගේ අය තමයි පොඩ්ඩක් විශේෂ නැත්නම් ලෙඩ රෝගයක් හැදුනහම තමයි ඒ විශේෂ අඩුපාඩු එන්නේ අපේ ආහාර පානවල. ඒකත් එක්කම විටමින් D. විටමින් D අතරම ඒ කෙස් වර්ධනයට අත්‍යවශ්‍යයි. කෙස්වල වර්ධන චක්‍රය ඇනර්ජන් ටිලජන් ඒ චක්‍රයට විටමින් D අත්‍යවශ්‍යයි. විටමින් D උණතා ජනගහනයෙන් අතර 30කට 40කට වගේ තියෙනවා. ඒකට ලොකුම හේතුව අපි අවුව තියෙන රටක හිටියත් මොකද මේක අවුව යන්න කැමති නෑ. අනිත් එක මේ සන්බ්ලොක් දානවා. සන්බ්ලොක් දාන එකෙන් හැමත ආරක්ෂාවක් වෙනවා තමයි UV light වලින් එන damage එකෙන්. හැබැයි ඒකත් එක්කම විටමින් D උණතාත් එන්න පුළුවන්. ඉතින් විනාඩි 15ක් 20ක් අවුව ඉන්නවා නම් ඇත්තටම හොඳ දෙයක්. ඇත්තටම අපිට හැම මාර්ගයෙන් තමයි විටමින් D ඇඟේ නිෂ්පාදනය වෙන්නේ. ඒක අර විටමින් D අත්‍යවශ්‍යයි කෙස් වර්ධනයට. දැන් කෙස් අඩුවක් තියෙනවා නම් කෙස් අකාලිකව හැලෙනවා නම් තුනී නම් සමහර විට විටමින් D උන තවත් තියෙනවා. ඒක අපේ ක්ලිනික් එකට આવත් අපි ඒක හරියටම කියලා දෙන්නම්. හැබැයි ඒක පොඩ්ඩක් බලන්න වෙනවා. ඒකට ආය කිරීමක් නෑ අපේ ක්ලිනිකේ අපි ආය කරන්නේ නැහැ කෙස් සම්බන්ධව ඇවිල්ලා උපදෙස් ගන්නවට. දැන් ඒකත් එක්කම කෙස් වර්ධනය අඩුවක් තියෙනවා නම් අතිරේකයක් වශයෙන් ගන්න ඕන බැලන්ස් කියන එකක්. ඒකේ අර කෙස් වලටම අවශ්‍ය මේ පෝෂණ කොටස් ටික තියෙනවා. ඒ කියන්නේ විටමින ඛනිජ ඒවා තියෙනවා. ඉතින් ඒක අපි ගාව තියෙනවා ඉන්ටර්නෙට් එකේ තියෙනවා ගන්න. අපෙන් ඕනනම් ඉතා අඩු මිලකට ගන්න පුළුවන් සාහනදායි මිලකට. ඉතින් ඒකත් ඇවිල්ලා කරනවා. ඒකත් එක්කම අර කෙස් යනවා නම් මේල් පැටර්න් එක කියන්නේ උඩින් යනවා නම් ඉන්නල්ල ඉස්සරහා මැද හරි යනවා නම් කෙස් තුනි වෙලා නම් ඒකට ෆිනස්ට්‍රයිඩ් 0.25 ද්‍රාවණය පාවිච්චි කරන්න. මොකද කෙස් යන්නේ DHT කියලා හෝමෝන් එකක් බලපෑමෙන්. ඉතින් ඒ ප්‍රතිශත අඩු කරන්න වෙනවා. ඒකට ෆිනස්ට්‍රයිඩ් එක ඉතා සුදුසු බේතක්. ඒක ඔළුවේ ගාන තියෙන බොන්න නෙවෙයි. ෆිනස්ට්‍රයිඩ් පෙත්ත නෙවෙයි මේ ඔළුවේ ගාන ද්‍රාවණය 0.25 එක. ඉතින් කෙස් කරන ප්‍රශ්නයක් තියෙනවා නම් හොඳම දේ තියෙන්නේ අපි වයිවිල හම් වෙන එක. අපි අය කරන්නේ නැහැ. ඒකත් එක්කම කෙස් අඩුවක් තියෙනවා අපිට සෆායි තාක්ෂණ කෙස් හිටවන්නත් පුළුවන්. ඉතින් ඇවිල්ලා හම්බ වෙන්න අපේ නම්බර් එකට අමතලා දිනයක් දාලා එන්න. The Colombo district had diabetes, while another one-third had high blood sugar levels. It was found that Sri Lanka has the highest rate of diabetes in all of Asia and one of the highest in the world. 38% of Sri Lankans with diabetes have not been diagnosed. In other words, 1 million Sri Lankans do not know that they have diabetes. Diabetes is more common in Sri Lankans who are overweight and those who are better off or living in developed areas of the country. The highest rates are seen in Western Province, Jaffna, and some parts of the Northern and Eastern Province. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න බැලන්ස් යොදා ගන්න. ලංකාවේ ජනගහනයෙන් 50%කට වැඩි ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. 50%කට වැඩි ප්‍රමාණයකට යම් කෙස් අඩුවක් තියෙනවා. ඒක වයසත් එක්ක වැඩි වෙනවා. මෙතන තියෙන්නේ පෝෂණ පද්ධතියේ අඩුපාඩු. ඒ පෝෂණය නිවැරදි කරගෙන ඔබට අලංකාර කෙස් කලමක් පැහැපත් හමක් සාධ්‍ය වැඩියාව නොවෙන්න පියවර ගන්න අදම ගන්න බැලන්ස් ජීවිතයට බැලන්ස් එකක් ගන්න කාලේ හරි නේද? හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි කේෂා ට්‍රාන්ස්ප්ලාන්ට්